අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලන් තුලා ඉන්නේ Two Dudes Dubai YouTube channel එකත් එක්ක. ඩුබායි වල නැත්නම් ගල්ෆ් වල වෙන හැම තොරතුරක්ම අපේ channel එක හරහා ඔයගොල්ලන්ට පළවෙනි වතාවට බලා ගන්න පුළුවන් සාරාංශයක් වශයෙන් නැත්නම් full තොරතුරුත් එක්කම. ඉතින් අපි යමු ඉක්මනට වීඩියෝ එකට. ඉතින් අපි report එකක් අරන් තියෙනවා. මේ report එක අනුව අපිට ලැබෙනවා අපි ඔයගොල්ලන්ට පොඩ්ඩක් දැනුවත් කරන්න යන්නේ මේක මේ law එකක් සම්බන්ධයෙන් නැත්නම් මෙහි නීති රීතියක් සම්බන්ධයෙන් Wadim's law. අහලා තියෙනවද ඔයගොල්ලන් Wadim's law? ඉතින් Wadim's law කියන්නේ එක නමක්. Federal Law number 3 2016. මේක ඇවිල්ලා පොඩි ළමයිගේ නීති. අපි ඒකට කියනවා child's right කියලා. ඉතින් ඒක සම්බන්ධයෙන් තියෙන නීතියක්. ඉතින් අපි බලමු මොකද්ද මේ නීතිය අනුව ළමයින්ට තියෙන නීතිය. එතකොට ඔයගොල්ලන් කරන්න අවශ්‍ය දේවල් මොනවද කියන එක. ඉතින් මුලින්ම අපි කතා කරනවා නම් මේ leaving a child නැත්නම් ළමෙක්ව වාහනේ ඇතුලේ තනියම තියලා ඔයා එළියට කඩේකට එම යනවා නම් ඒක සපුරා තහනම්. මොකද මේකේ රිපෝට් එක අනුව වයස අවුරුදු 18ට වඩා අඩු ළමෙක්වා තනියම වාහනයක ඇතුළේ තියලා ඔයා ෂොප් එකක නැත්නම් මොකක් හරි තැනකට යනවා නම් එතකොට ඔයාට ඒක දඬුවම් ලැබිය හැකි වරදක්. මොකද ඒකට හේතුව 2007 ඉඳන් අත වෙනකන් ළමයි කොහොම හරි 14කට වෙන්න 14ක් වෙන්න ජීවිතයට පත් වෙලා තිනවා මේ හදිස්සි අවස්ථාවලදී. කියන්නේ සමහරක් වෙලාවට ඒ වාහනේ ඇතුලේ අපි හිතමු එන්ජින් එක ඕෆ් කරලා යනවා. එතකොට දැන් ලොක්කොම වහලා තින්නේ. එතකොට අර උස්ම ගන්න බැරි අවස්ථාවක් ලැබෙනවා නේද? ඉතින් එක එක අවස්ථා තියෙනවා. ඉතින් ළමයිව තනියම වාහනයක් ඇතුලේ දාලා යන එක ඒක දඬුවම් ලැබිය හැකි වරදක්. ඊට සිර දඬුවම් කරන්න පුළුවන්. ඒත් එක ෆයින් එකකුත් ලබා දෙන්න පුළුවන්. ඉතින් මේක තමයි ලෝ එක. ඉතින් ඔගොල්ලන්ව අප්ඩේට් කරන්න මොකද මේක අනිවාර්යෙන් දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත්. ඉතින් ඒත් එක්කම අපි තවත් රිපෝට් එකක් ගන්නවා නම් අපි ඔයගලන්ට අරන් වෙලා තිනවා අද forex rate එක නැත්නම් විදේශ විනිමය සම්බන්ධයෙන් තොරතුරු. ඉතින් අපි බලමු මොකක්ද විදේශ විනිමය කියන්නේ කියලා. ඉතින් අපි මුලින්ම පටන් ගමු UAE වලින්. ඉතින් ඩුබායි අපි ඉන්නේ ඩුබායි වල. ඉතින් ඩුබායි වලින් නම් පටන් ගමු මොකක්ද මේ විදේශ විනිමය. එතකොට මොකක්ද rates කියලා. ඉතින් අපි මේ වීඩියෝ එක හදන්නේ 17 වෙනිදා රාත්‍රී කාලේ. ඉතින් ඔයගලන්ට මේ රිපෝට් එක ලැබෙන්නේ 18 වෙනිදා කොමාරි හවස් කාලේ. ඉතින් අපි රේට් එක ගන්නවා නම් මේ රේට් එකේ පොඩි වෙනස්කමක් වෙන්න ඉඩ තියෙනවා. මොකද අපි ඔයගොල්ලන් දන්නවා forex rate එක නැත්නම් currency rate එක නැත්නම් විදේශ විනිමය හැම වෙලාවෙම වෙනස් වෙනවා. ඉතින් ලොකු වෙනසක් නැහැ. අපි ඔයගොල්ලන්ට එක්ස්පෙක්ට් කරන්න පුළුවන්. අපි දැන් එක්සැම්පල් එකක් ගන්නවා නම් එක දිරාම් එකක් ලංකාවේ සල්ලි වලට රුපියල් 50යි 16යි. සමහරකට දැන්වා බලනකොට ඒක සමහරක් වෙලාවට දිරාම් රුපියල් 50යි 18ක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මම ඔයගලන්ට රෆ්ලි අයිඩියා එකක් දෙන්නේ. ඉතින් බහරෙන් වල ගත්තොත් බහරෙන් එක දිරාම් එකක් දිනාරයක් වෙනවා ලංකාව සල්ලි වලට රුපියල් 488යි 749යි. එතකොට ඔමාන් රියල් එකක් ගත්තොත් ඔමාන් රියල් එකක් වෙනවා ලංකාව සල්ලි වලට 478යි 741යි. එතකොට ඒත් එක්කම අපි ගන්නවා නම් අපි කටාරි රියල් එකක්. එක කටාරි රියල් එකක් ලංකාව සල්ලි වලට රුපියල් 50යි 760යි. සෞදි රියල් එකක් ගත්තොත් එක සෞදි රියල් එකක් වෙනවා ලංකාව සල්ලි වලට රුපියල් 49යි 713යි. එක ඩොලර් එකක් ගත්තොත් ගොඩක් වෙලාවට ඩොලර් යූස් කරනවා ඔයගොල්ලෝ. ඉතින් එක ඩොලර් එකක් ගත්තොත් ලංකාව සල්ලි වලට රුපියල් 184යි 725යි. ඉතින් මේක තමයි රේට් එක, මේක තමයි අප්ඩේට් එක. channel එකට අලුත් එක්ක කෙනෙක් ටින්ගා subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි ඊළඟ highlight video එකෙන් ඉක්මනට හම්බෙමු. හැමෝටම ජය වේවා. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි හැම වෙලාවෙම වගේ ලංකාවේ දැනට තියෙන සිටුේෂන් එක අපි ගොඩාක් විදියට බලාගෙන ඉන්නේ. ඉතින් අනිවාර්යෙන් UAE වල ඉන්න හැම දෙනෙක්ම ගල්ෆ් වල ඉන්න හැම දෙනෙක්ම ප්‍රේ කරන්නේ ඉක්මනට මේ වසංගතේ ලංකාවෙන් තුරන් වෙලා යන්න කියලා. මොකද අපේ ෆැමිලි එකේ කට්ටිය නැත්නම් අපේ ගෙවල් වල කට්ටිය අපේ අම්මලා තාත්තලා හැම දෙනෙක්ම ලංකාවේ ඉන්නේ. ඔයගලන්ගෙත් ලංකාවේ ඉන්නේ. අපි මේ රටේ ඉන්නේ. ඉතින් අපිට කරන්න පුළුවන් එකම දේ මොකද්ද? දැන් අපිට ෆ්ලයිට්ස් උත් නැහැ, යන්න බෑ. අපි කරන්න තියෙන්නේ ප්‍රේ කරන එක. හැමෝම ඉක්මනට සුවය ලබන්න, කිසිම විදිහේ අනතුරක් වෙන්න එපා අපේ ලංකාවේ කට්ටියට. ඉතින් මේක තමයි අන්තිමට අපි ඉල්ලන්නේ එකම දේ අපේ උඩ ඉන්න එක්කෙනාගෙන්. ඉතින් එහෙනම් අපි ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්. ජය වේවා.